සරං අඳින කොල්ලෝ 1000ක් මැද්දේ සාරි අඳින කොල්ලෝ තමයි සුපිරි. හායි හායි ගයිස්, අද යන් මාත් එක්ක මගේ අයියාගේ වෙඩින් එකට අඳින්න ලස්සන ඩ්‍රෙස් එකක් තෝරන්න. හැබැයි මේ බ්‍රයිඩල් ඩ්‍රෙසස් නම් බැලුවේ මට නෙමෙයි, මගේ ෆියුචර් සිස්ටර් ඉන් ලෝ. එයා රටේ ඉන්න නිසා අක්කයි මායි ගියා එයාට ගැලපෙන ලස්සනම ඩ්‍රෙස් එක හොඳම තැනින් ගන්න. අපි අද ආවේ පිටකොටුවේ සෙන්ටර් පොයින්ට් ටෙක්ස්ටයිල් එකට. ඔයාලටත් මෙතනට ආවොත් බ්‍රයිඩල් ඩ්‍රෙසස්, ගෝයින් අවේ ඩ්‍රෙසස්, ලෙහෙංගාස්, ෂල්වාස්, කුර්තා මේ වගේ හැම දෙයක්ම ගන්න පුළුවන්. ස්පෙෂල්ම දේ තමයි මෙතන බ්‍රයිඩල් ඩ්‍රෙසස් වලට 25% ඔෆ් එකක් ලැබෙනවා. මේ ෆස්ට් ෆ්ලෝර් එකේදී ඔයාලා කැමති ඕනම බ්‍රයිඩල් ඩ්‍රෙසස් ඇන්ඩ් ලෙහෙංගාස් try කරන්න පුළුවන්. ඊළඟට අපි ගියේ සෙකන්ඩ් ෆ්ලෝර් එකට. සෙකන්ඩ් ෆ්ලෝර් එකේ සම්පූර්ණයෙන්ම තියෙන්නේ පාකිස්තානි ලෙහෙංගාස් වගේම ෂල්වාස්. මම වැඩියෙන්ම කැමති වෙන ෆිට් ඔන් ලුක් එකක් තමයි මේ බ්ලූ කලර් පාකිස්තානි ලෙහෙංගා එක. මේ පාකිස්තානි ලෙහෙංගාස් දෙකම එයාලගේ ස්ටොක් එකට ආපු අලුත්ම ඩිසයින්ස් දෙකක්. ඔයාලට මේ වගේ හීල්ස්, එතකොට අපි අතේ තියන් ඉන්නවා වගේ වෙඩින් ක්ලචස් උත් මෙතනින් පර්චේස් කරගන්න පුළුවන්. තවත් ස්පෙෂල් දෙයක් තමයි මේ ෂල්වාස් රුපියල් 4500ක් වුණත් දැන් ඔෆර් ප්‍රයිස් එක යන්නේ රුපියල් 3990ක් විතරයි. මේ ෆ්ලෝර් එකෙන් ඔයාලා කැමති ඕනම කලර් එකකින් ඔයාලා කැමති ඕනම ඩිසයින් එකකින් ෂල්වාස් try කරන්න පුළුවන්. අපි තර්ඩ් ෆ්ලෝර් එකට යද්දි නම් හොඳටම සෙනඟ පිරිලා. ඒක නිසා ගොඩක් ඩ්‍රෙසස් try කරන්න බැරි වුණා. මේ ෆ්ලෝර් එකෙන් ඔයාලට පාටි ඩ්‍රෙසස් වගේම කුර්තා වගේ ෆුල් කිට්ස් try කරන්න පුළුවන්. ඊළඟට අපි ගියේ ෆෝර්ත් ෆ්ලෝර් එකට. මේ ෆ්ලෝර් එකේ ටොප්ස්, පාකිස්තානි මැටීරියල්ස්, රිච් මැටීරියල්ස් එක එක කලර්ස් වලින් එක එක ඩිසයින්ස් වලින් තියෙනවා. මම මෙතනින් වැඩියෙන්ම කැමති වුණේ මේ කහ පාට ටොප් එකට. ඒක හරිම එලිගන්ට් ලුක් එකක් දෙනවා. ඒ වගේම මේ රෝස පාට ටොප් එක හරිම පංජාබ් ලුකින්. ඒ විතරක් නෙමෙයි, ඔයාලට රීසනබල් ප්‍රයිස් එකකට මේ වගේ ටොප්ස් උත් මෙතනින් පර්චේස් කරන්න පුළුවන්. මං දන්නවා ඔයාලටත් මෙතනට ගියොත් මොකද්ද තෝරගන්නේ කියලා හිතාගන්න අමාරු වෙයි. හැමතැනින්ම හොයාගන්න අමාරු පාකිස්තානි මැටීරියල්ස් වගේම රිච් මැටීරියල්ස් උත් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. එහෙනම් වෙඩින් සීසන් එක ඉවර වෙන්න කලින් ඔයාලත් අදම සෙන්ටර් පොයින්ට් ටෙක්ස්ටයිල් එකට යන්න.